ඔන්න ස්ටොක් ඉවර වෙලා තිබ්බ මැකනිකල් කීබෝඩ් සෙට් එකක්ම රීස්ටොක් වුණාද මේ බොක්ස් පිටින් ඇවිල්ලා තියෙන්නේ. ගොඩක් කට්ටිය හොයපු කීබෝඩ් සෙට් එකක්ම ඇවිල්ලා තියෙන්නේ. මම පෙන්නන්නම් මොන මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා. මේ බොක්ස් එකෙන් අපි පටන් ගමු. මේවා කෑලි ගොඩක් තියෙනවා. ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන් අපෙන්. මෙතන ඇවිල්ලා තියෙනවා KL81B මැකනිකල් කීබෝඩ් එක. මේක ගොඩක් කට්ටිය ඉල්ලුවා. මේක මේ වයර්ලස් කනෙක්ට් කරන්නත් පුළුවන්, කේබල් එක හරහා කනෙක්ට් කරන්නත් පුළුවන්. මේක ස්ටොක් එක ඇවිල්ලා තියෙන්නේ 81B මොඩල් එක. ඊළඟට අපි බලමු මේ බොක්ස් එක බලමු. ඒකේ ඇවිල්ලා තියෙන්නේ KL81 මොඩල් එක. මේක 81 මොඩල් එක. අර 81B මොඩල් එක. මේ 81 මොඩල් එකේ Type C කේබල් එකක් කරා තමයි කනෙක්ට් කරන්න තියෙන්නේ. Type C to USB. කීබෝඩ් එක ලස්සන ලුක් එකක් එනවා මෙතන වොලියුම් knob එකත් එක්ක. ඉතින් මේකෙත් ස්ටොක් තියෙනවා. මේකත් ඇවිල්ලා තියෙන්නේ. මේ කීබෝඩ් ඔක්කොම ඔයාලට අපෙන් ඕඩර් එකක් දාන්න පුළුවන්. ස්ටොක් ඉවර වෙන කලින් ගන්න. අපිට WhatsApp message එකක් දාන්න නම්බර එක තමයි 070 22 42 නැත්නම් අපේ වෙබ්සයිට් එකෙන් ඕඩර් එකක් දාන්න shanstore.lk කියලා Google එකට කියලා සර්ච් කරන්න. එතන mechanical keyboard කියන කැටගරි එකට ගියොත් ඔයාලට මේවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි Coco payment support, Payc payment නැත්නම් bank deposit කරලා ඔයා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. ආයෙ තව කට්ටියක් ගොඩක් කට්ටිය ඉල්ලපු දෙයක් තමයි මෙන්න මේ කීබෝඩ් එක. මේක ඇවිල්ලා ජෙඩල් බ්‍රෑන්ඩ් එකේ KL102 කියන මොඩල් එක. WKL102 මොඩල් එක. මේකත් වයර්ලස් කීබෝඩ් එකක්, රීචාර්ජබල්. මේක සුපිරි කීබෝඩ් එකක්. අපි වීඩියෝ එකක් දාලා තියෙයි අපේ account එකේ. ඔයාලට ඒක බලන්න පුළුවන්. මේක ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ කලර් එක තමයි. WKL102BK කියන කලර් එක මේක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒකෙත් ස්ටොක් ඔන්න ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට ගන්න පුළුවන්. ළඟට මේ බොක්ස් එක බලමු. මේකේ ගොඩක් තියෙනවා කලර් මේ. මේක WKL82 mechanical keyboard එක. මේකත් rechargeable wireless connect කරන්න පුළුවන්. volume knob එකක් එක්ක එන්නේ. මේකත් ඕන් ස්ටොක් එක ඇවිල්ලා තියෙන්නේ. කස්ටමර්ස්ලා කීප දෙනෙක් අපෙන් මේක ඉල්ලුවා. ඔන්න ඔයාලට මැසේජ් එකක් දාලා ඔයාලගේ ඕඩර් එක ප්ලේස් කරගන්න පුළුවන්. අපිට WhatsApp කරා contact කරගන්න. ඊළඟට ඇවිල්ලා තියෙනවා මේක අලුත් මොඩල් එකක්. ජෙඩල් බ්‍රෑන්ඩ් එකේ ගහන අලුත් කීබෝඩ් එක KL108 කියන කීබෝඩ් එක. ඩිසයින් එක මේ විදිහට තමයි එන්නේ. මේකේ වොලියුම් නොබ් එකත් එක්ක තමයි කනෙක්ට් කරන්න තියෙන්නේ. ඉතින් මේකත් ඇවිල්ලා තියෙන අලුත් මොඩල් එක. මේකෙත් කලර්ස් දෙකක් එනවා මේ විදිහට. අපි ගාව තියෙන්නේ මෙන්න මේ කලර් එක. මේකත් තියෙනවා. ඒක අලුතෙන් ආවේ. ඊළඟට මේ අරකම තමයි. තව තියෙනවා KL160 mechanical keyboard එක. මේක කළු විසුදු එකට මික්ස් වෙලා ඉන්නේ. මේකත් ගන්න පුළුවන්. මේක වයර් එකෙත් තමයි කනෙක්ට් කරන්න තියෙන්නේ. මේකෙත් ස්ටොක් එක ඇවිල්ලා තියෙන්නේ. තව මේක යට සෙට් එකක් තියෙන එකත් මම ඔයාලට පෙන්නන්න. ඊළඟට ආය ඇවිල්ලා තියෙනවා මේක KL95D කියන mechanical keyboard එක. මේකෙත් ස්ටොක් එක ඇවිල්ලා තියෙන්නේ. මේකත් ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මේ තියෙන keyboards වල ගොඩකම අපි මේ videos මේ වෙනකොට review කරලා දාලා තියෙන අපේ account එකේ බලන්න පුළුවන්. අලුතෙන් ආපු model වල අපි unbox කරලා light effect එකෙන් වැඩ කරන්නේ කොහොමද කියලා ඉස්සරහට videos අරන් එන්න. ඉතින් මේක එහෙම අලුතෙන් ආවේ 108 කියන මොඩල් එක. මේකේ තාම වීඩියෝ එකක් දාලා නැහැ. ඒක අන්බොක්ස් කරලා ඔයාලට වීඩියෝ එකක් ඉක්මනට අරන් එන්න. ඉතින් ඕඩර් එකක් දානවා නම් WhatsApp message එකක් දාන්න ස්ටොක් එකේ ඉවර වෙන්න කලින්. මේ කීබෝඩ් එකත් ගොඩක් කට්ටිය ඉල්ලුවා 81B කියන එක. මේක සුපිරි කීබෝඩ් එකක් වයර්ලස්. මේකෙත් ස්ටොක් තියෙනවා. ඕඩර් එකක් දාන්න. තව මොඩල් කීපයක් තියෙනවා මේ බොක්ස් වල නැතුව අපේ දැනට ස්ටොක් තියෙන ඒවා ටික. ඒ ටිකත් මම ඔයාලට දැන් පෙන්නන්නම්. මෙතන අපි ගාව තියෙනවා මේවා පොඩි කීබෝඩ්, මිනි කීබෝඩ්. KL68 කියන මොඩල් එක මේක තියෙනවා ගන්න පුළුවන්. ඒ වගේම මේක වයර්ලස් කීබෝඩ් එකක් WKL6 කියන මොඩල් එක. WKL66 මොඩල් එක. ඒක ස්ටොක් එක තියෙනවා. KL69 කියන කීබෝඩ් එක. මේකත් මැකනිකල් මිනි කීබෝඩ් එකක්. එතෙම මේකත් තියෙනවා KL141 කීබෝඩ් එක. මේකත් මිනි කීබෝඩ් එකක්. මේ වගේ ස්ටොක් ඔක්කොම තියෙනවා. ඔයාලට WhatsApp message එකක් දාලා ඕඩර් එකක් දාන්න. ස්ටොක් ඉවර වෙන්න කලින් නම්බර එක තමයි 070 22 42 42 759. අපි ලංකාවේ ඕන තැනක ඩිලිවර් කරනවා. ඔයා ඉන්න තැනටම ගෙනත් දෙන්න පුළුවන්.
කොකෝ පේමන්ට් සපෝට්, පේජ් පේමන්ට් සපෝට්, නැත්නම් බැංක් ඩිපොසිට් කරලා නැත්නම් කැෂ් ඔන් ඩෙලිවරි කරලා ඔයා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් මතකතුව වීඩියෝ එක ලයික් කරලා අපි ෆලෝ කරගෙන යන්න. මේ වගේ ටෙක් අයිටම්ස් ගොඩක් ගැන රිවිව් වීඩියෝස් අපි මේ account එකේ දානවා. ඕඩර් එකක් දානවා නම් අපි WhatsApp කරා contact කරගන්න. නැත්නම් වෙබ්සයිට් එකෙන් ඕඩර් එකක් දාන්නත් පුළුවන්. වෙබ්සයිට් එකෙන් ඕඩර් දානවා නම් ඕඩර් එක දාලා ඉවරලා අපිට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න ඕඩර් එක දැම්මා කියලා. ඕඩර් එක ප්ලේස් කරන්න කලින් ස්ටොක් පොඩ්ඩක් චෙක් කරගන්නත් එක්ක WhatsApp එක පැත්තේ මැසේජ් එකක් දැම්මට ප්‍රශ්නයක් නැහැ.